ආයිබෝන් කියලා පිළිගන්නවා තිසර බ්‍රෝ YouTube channel එකට යාළුවෝ හැමදෙනාම. ඉතින් ඔයාලා මේක තුලිනේ මගේ තව අලුත් tech gadget review එකක් එක්ක. ඉතින් අද ගෙනාලා review එක ගොඩක් වැදගත් වෙනවා online class කරන කට්ටියට, physical class කරන කට්ටියට ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක් තමයි අදම අරගෙන ආවේ. ඉතින් ඔයාලා හිතුවද ඔයාලගේ lap එක අපිට remote access ගන්න පුළුවන් කියලා ටිකක් දුර ඉඳන්. සාමාන්‍ය මේක මීට කලින් අහලා ඉතින් හැබැයි මේකේ තියෙන විශේෂත්වය අපිට mouse එක වගේම keyboard එක දෙකම අපිට මේකෙන් access කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒකට පොඩි gadget එකක් තියෙනවා මගේ අතේ ඒක තියෙනවා. ඉතින් මෙන්න මේ RGB mini keyboard එක තමයි මම කියපු දේ. ඉතින් මේකේ keyboard එක වගේම මේකේ mouse එකත් ඇද්දලා ඉතින් අපිට ගොඩක් presentation කරන වෙලාවට අපිට slide එක මාරු කරගන්න ඒ වගේ අපිට මොන හරි දෙයක් lesson එකක් දුර ඉඳන් උගන්වන වෙලාවට ගොඩක් වැදගත් වෙනවා අපිට projector එක මේක සම්බන්ධ කරලා වැඩ කරනකොට. ඉතින් අපිට දුර ඉඳන් අපේ laptop එක remote access කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම phone එක, ඒ වගේම smart TV එක න ඉතින් මේ වගේ දෙයක් මේක හරහා අපිට remote access කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අපිට ගොඩක් ලේසි අපිට lesson උගන්වන වෙලාවට මේ වගේ දෙයක් පාවිච්චි කරන එක. ඉතින් අද මේක ගැන තමයි මම unbox වීඩියෝ කරන් ආවේ. ඒ වගේම මේකේ සම්පූර්ණම කියලා දෙනවා අපි කොහොමද මේක connect කරන් වැඩ කරන්න කියලා. ඉතින් වීඩියෝට යන්න කලින් මතක් කරනවා ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන් පහළ දිනතු බටන් එක ඔයාලා subscribe කරන්න. ඒ වගේම මතකතුව bell notification එක දාලා තින මම දාන මේ වගේ අලුත් වීඩියෝ ඉක්මනටම ඔයාලා ළඟට ගෙන්න ගන්න පුළුවන් එන. එහෙනම් අපි වැඩි කතා නැතිනම් අපි මෙන්න මේ RGB mini keyboard එක unbox කරන මේ වීඩියෝ එකට මේ තියෙන මම අද ඔයාලට review කරන්න ආපු wireless RGB mini keyboard එක. ඉතින් ඒක මෙන්න මේ වගේ box එකක තමයි එන්නේ. ඉතින් ඒකේ මේ වගේ විස්තර ටිකකුත් සඳහන් වෙලා තියෙනවා. ඉතින් මේ පැත්ත ගත්තාම පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් මේ පැත්තෙත් අපිට මේ connect කරන device ගැන පොඩි විස්තරයක් තමයි තියෙන්නේ. ඉතින් ඉස්සෙල්ලාම අපි මේක unbox කරගෙනමු. මම මේක මේ විදිහට මෙතනින් unbox කරන්න. අපි බලමු කොහොමද මේක ඇතුලේ තියෙන්නේ කියලා. ඉතින් මෙන්න මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් අපේ wireless RGB mini keyboard එක. ඉතින් මේ පැත්තේ තියෙනවා user manual එකක්. අපි ඒක අරගෙන බලමු. ඒක සඳහන් කරලා තියෙනවා මේ විදිහට mini wireless keyboard ඒ වගේම touch pad එක තියෙනවා කියලා. ඉතින් මේකේ මේ විදිහට තමයි විස්තර තියෙන්නේ. අපි ටිකක් බලමු පෙරලලා මේ විදිහට connect කරන device ටික තියෙනවා. ඒ වගේම මේ පැත්තේ රෙවෙන් පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේකේ touch pad එක ඒ වගේම auto sleep ඒවම කනෙක්ටින් මේ ගැන හැම දෙයක්ම මේකේ පොඩි අයිඩියා එකක් ගන්න පුළුවන් වෙන user manual එකේ මේ විදිහට සඳහන් කරලා තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේ user manual එක ඇවිල්ලා තින්නේ. ඉතින් අපි දැන් බලමු අපේ keyboard එක මෙතනින් මේ විදිහට අපි එළියට අරගෙන ඉතින් මෙන්න මේ විදිහට තමයි අපේ මේ wireless RGB mini keyboard එක තියෙන්නේ. ඉතින් මේකේ විශේෂත්වය තමයි keyboard එක වගේම අපිට mouse pad එකත් බලා ගන්න පුළුවන්. උදාහරණයක් වශයෙන් අපේ lap එකේ තියෙන mouse pad එක විදිහටම මෙතන පොඩි mouse pad එකක් තියෙනවා. ඉතින් මේකේ අපි බලමු කොහොමද මේකට power එක දෙන්නේ කියලා. ඉතින් ඔයාලා බලා ගන්න පුළුවන් bell button මෙතනින් පේනවා. අපිට මේක මෙතනින් තියෙන්නේ charging port එකක්. ඉතින් මේකේ micro USB port එකක් තියෙන්නේ. ඒ වගේම මෙතන තියෙනවා අපිට on off කරන switch එක. ඒ කියන්නේ මේ keyboard එකේ mouse එක දෙකම on off කරගන්න පුළුවන් මෙන්න මෙතන. ඉතින් අපි මේ පැත්තේ පියන මේ විදිහට open කරලා බලමු. ඉතින් පියන open කරාන් පස්සේ අපිට receiver එක තියෙනවා සම්බන්ධ කරන්න. ඉතින් ඒක අපිට මේ විදිහට මෙතනින් මෙහෙම ගලවලා ඉවත් කරගෙන මේක අපේ laptop එකට desktop එකට මේක සම්බන්ධ කරන්න පුළුවන්. ඉතින් මෙතන බැලුවෙන් පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් පොඩි battery කෑලි දෙකක් ඕන මේකට power එක දීලා අපිට මේ keyboard එක on කරගන්න. ඒ වගේම මෙතනට අපිට phone battery එකක් උනා සම්බන්ධ කරන්න පුළුවන්. ඉතින් phone battery සම්බන්ධ කරලා මෙතනින් අපිට charge එකට ගෙවුවෙන් පස්සේ මේක charge වෙන විදිහට තමයි මේක හදලා තියෙන්නේ. ඉතින් අපි ඉස්සෙල්ලාම පොඩි battery කෑලි දෙකක් තියෙනවා මාගාව. ඉතින් මේ battery කෑලි දෙක මේ විදිහට මම දාලා අපි මේක on කරලා බලමු. හරි. ඉතින් මම ওই විදිහට මේක සම්බන්ධ කරා. ඉතින් මම මෙතන කිව්වාගේ power button එක දිනවා අපි ඒක මෙහෙම on කරලා බලමු. battery cable එක හරියටම සම්බන්ධ වෙන්න ඕන. එතකොට තමයි මේ විදිහට on වෙන්නේ. ඉතින් on වුණාන් පස්සේ මෙන්න මේ විදිහට මෙතන පොඩි light එකක් indicate කරනවා. ඒ වගේම අපිට මේක connect කරගන්න ඕන නම් මෙන්න මේ function key එක ඔබාගෙන මෙතන F1 එකේ බුවෙන් පස්සේ ඔයාලා බලා ගන්න පුළුවන් අපේ මෙන්න මේ කෑල්ල connect කරනකම් මේක මේ විදිහට indicate කරනවා. ඊට පස්සේ ඒක connect වුණාන් පස්සේ තමයි ඒක නැවත ආයෙ indicate කරන්න ගන්න. ඉතින් මේ වෙලාවේ මම මේක සම්බන්ධ කරලා නැහැ. ඉතින් ඒ හින්දා මේක indicate කරලා off වුණා. මම නැවතත් පෙන්නන්න. මේ විදිහට indicate කරලා off වෙනවා. මොකද අපේ receiver එක සම්බන්ධ කරලා නැති හින්දා. ඉතින් මේක RGB කිව්වා. ඉතින් RGB අපිට lights on කරගන්න පුළුවන් මේ function key එකත් එක්ක F2 එක වෙනම ඔයාලා බලා ගන්න පුළුවන්. මේ විදිහට lights පත් වෙන ගත්ත මේ keyboard එකේ. ඉතින් මේව අපිට ඒක වෙනස් කරගන්න පුළුවන්. අපිට නැවත function එක F2 එකේ වෙනම පස්සේ මේ විදිහට color එක මාරු වෙනවා. මේ විදිහට අපිට function මේකයි F2 එකයි මේ විදිහට ඔබනකොට RGB මේ විදිහට වැඩ කරනවා. ඉතින් අපිට දැන් තව pattern ගන්න පුළුවන් නම් අපිට function මේ විදිහට අපි on කරගන්න ඕනේ.
ෆන්ක්ෂන් කී එක F2 එකයි ඔබලා අපි මෙහෙම කලර් මොඩ් එකක් දාගෙන ඊට පස්සේ අපිට පුළුවන් මේ ෆන්ක්ෂන් කී එක ඔබාගෙන මෙන්න මෙතන තියෙනවා මවුස් පෑඩ් එක මෙහෙම කරනකොට ඔයාලා බලා ගන්න පුළුවන් මේකේ කලර් වෙනස් වෙන ගන්නවා. ඉතින් ඔන්න විදිහට මේකේ කලර් ටික අපිට කැමති කලර් එකක් වෙනස් කරගන්න පුළුවන්. ඉතින් ওই විදිහට තමයි මෙතන කීපෑඩ් එකේ තියෙන ලයිට් ඒ කියන්නේ RGB ලයිට් සිස්ටම් එක වැඩ කරන්නේ. ඉතින් නිකන් මෙහෙම අපි දැම්මයන් පස්සේ ওই විදිහට සිලෙක්ට් කරපු පාට තමයි තියෙන්නේ. ෆන්ක්ෂන් කී එක ඔබලා මේ විදිහට අපිට කැමති පාටක් සිලෙක්ට් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ওই ටික තමයි RGB ලයිට් සම්බන්ධව තියෙන්නේ මේ කීබෝඩ් එකේ. ඉතින් අපි දැන් මේක කනෙක්ට් කරගන්න පුළුවන්. ඉතින් මම දැන් මේ බැටරි ටික ගලවලා ෆෝන් බැටරියක් සම්බන්ධ කරලා පෙන්නන්නම්. ඉතින් මම මේක මෙතනින් ඔෆ් කරනවා. ඊට පස්සේ අපිට පුළුවන් ෆෝන් බැටරිය මෙතන සම්බන්ධ කරන්න. ඉතින් මම මේ විදිහට බැටරි ටික ගලවලා මේකට මම ෆෝන් බැටරියක් සම්බන්ධ කරන්න යන්නේ. ඉතින් මගා තියෙනවා මේ වගේ ෆෝන් බැටරියක් 3.7. ඉතින් මම මේක මේ විදිහට මෙතනට මෙහෙම සම්බන්ධ කරනවා. මෙතන ස්ක්‍රීන් එකට තද වෙලා තමයි මේක මේ විදිහටම හරියටම සම්බන්ධ වෙන්නේ. ඉතින් අපි ඒක මෙහෙම හරියටම සම්බන්ධ කරගන්න ඕන. හරි. ඉතින් ඔන්න ඔය විදිහට මම ඒක සම්බන්ධ කරගත්තා. ඉතින් ඊට පස්සේ මම පියන මේ විදිහට වහන්න. දැන් මේක කනෙක්ට් කරගන්න ඕන අපේ ලැප්ටොප් එකට. හරි. ඉතින් අපිට දැන් පුළුවන් මෙතනින් පවර් එක නැවත ඔන් කරන්න. ඊට පස්සේ මේ විදිහට වැඩ කරනවා. අපි දැන් මේ කෑල්ල ලැප්ටොප් එකට කනෙක්ට් කරමු. හරි. ඊට පස්සේ මේ විදිහට කනෙක්ට් කරලා ඉවරලා අපේ මේ කීබෝඩ් එක ඔන් එකේ තියෙන්න ඕන. ඊට පස්සේ අපිට පුළුවන් මේ ෆන්ක්ෂන් කී එකයි මෙතන F1 කියන එකයි මෙහෙම එකපාරක් ප්‍රෙස් කරාන් පස්සේ අපේ මේ රිසීවර් එකට මේක කනෙක්ට් කරගන්නවා. ඉතින් මේ විදිහට දැන් කනෙක්ට් වුණා. ඊට පස්සේ මේක හරියටම කනෙක්ට් වෙලාද කියලා බලන්න අපිට පුළුවන් මේ මවුස් පෑඩ් එක හෙට මෙහෙට අරන් යනවා. ඔයාලා බලා ගන්න පුළුවන් මෙන්න මේ ලයිට් එක ඉන්ඩිකේට් කරනවා. ඉතින් අපි බටන් එකක් කැබුවත් ඒ ලයිට් එක ඉන්ඩිකේට් කරනවා. ඉතින් මේ විදිහට ඉන්ඩිකේට් කරනවා කියන හරියටම අපේ මේ කීබෝඩ් එක අපේ ලැප් එකත් එක්ක හරියටම කනෙක්ට් වෙලා කියලා පෙන්වුම් කරන්න තමයි මේ ඉන්ඩිකේට් එක තියෙන්නේ. ඉතින් අපි දැන් බලමු මේ කීස් ප්‍රෙස් කරලා කොහොමද මේකත් එක්ක වැඩ කරන්නේ කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් අපේ මේ RGB mini keyboard එක කොහොමද වැඩ කරන්නේ කියලා. ඉතින් ඔයාලට දැන් මේ පේන ස්ක්‍රීන් එකෙන් බලා ගන්න පුළුවන් මම මේ mouse pointer එක හෙට මෙහෙට අරගෙන යනවා. ඔයාලට පේනවා ඇති. ඉතින් මේ විදිහට අපිට mouse pointer එක මේකේ අරගෙන යන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මතක් කරගන්න මේකේ click එක තියෙනවා. ඒ වගේම මෙතන right click එක තියෙනවා. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනත් තියෙනවා අපේ click එකක්. ඒ වගේම right click එක. ඉතින් මේ බටන් මේ දෙකයි ඔක්කොම බටන් එකේ අපිට පහසුව සඳහා තමයි අපි දැන් presentation එකක් කරන වෙලාවක අපිට පහසුවෙන්ම මේ බටන් click කරලා අපිට වැඩ කරගන්න පහසු වෙන තමයි මේ විදිහට බටන් ළඟ මේ විදිහට හදලා තියෙන්නේ. ඉතින් මම පොඩ්ඩක් ඔයාලට පෙන්වන්න කරන්නම් අපිට default තියෙනවා VLC player එක. ඉතින් මම මේක මේ විදිහට මෙහෙම open කරන්න පුළුවන්. මෙන්න මේ බටන් එකෙන් ඔයාලා දැක්කා මේ බටන් එක press කරාම මේක open වුණා. ඒ වගේම අපිට මේක close කරගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් මම මෙතන sound mute කරන්න. ඔයාලා බලා ගන්න පුළුවන් ස්ක්‍රීන් එකේ sound mute වෙනවා. ඒ වගේම අපිට sound අඩු වැඩි කරගැනීමේ හැකියාවත් මෙතනින් තියෙනවා. ඒ වගේම මේ keys ඔක්කොම වැඩ කරනවා. ඉතින් මම මේ විදිහට tone එකක් play කරලා පෙන්නන්නම්. අපි ඉස්සෙල්ලා VLC එක මෙතනින් මෙහෙම on කරගන්නවා. මම default දාලා තියෙන VLC එක. ඒ හින්දා මේක open වෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් මේක මෙතනින් tone එකක් තියෙනවා. මම මේ පැත්තේ click එක මෙහෙම press කරගෙන සාමාන්‍ය keyboard එක විදිහටම මේක වැඩ කරන්නේ. ඉතින් සාමාන්‍ය mouse එක විදිහට මම මේක අරගෙන ගිහලා මෙතන දානවා. ඊට පස්සේ අපිට පුළුවන් මේක ඩබල් ක්ලික් කරාන් පස්සේ මේ විදිහට වැඩ කරනවා. ඉතින් ඒක අපිට සවුන්ඩ් වැඩි කරගන්න පුළුවන් මෙතනින්. මේ විදිහට අපිට කම්පියුටර් එකේ සවුන්ඩ් තමයි අඩු වැඩි කරගන්න පුළුවන් ඉන්නේ. අපිට ප්ලේයර් එකේ ඕන නම් මෙතනින් අර ලැප් එකේ මවුස් එක වගේම මේ විදිහට අඩු වැඩි කරගන්න පුළුවන්. ඉතින් ওই විදිහට මේක ප්ලේ වෙනවා. අපි දැන් මේක මෙහෙම කට් කරගමු. අපි හිතමු අපිට වීඩියෝ එකක් ප්ලේ කරගන්න ඕන නම් ඒත් ඒ මේ මවුස් එක ලැප් එකේ වගේම මේ විදිහට ක්ලික් කරලා ඩබල් ක්ලික් කරන් පස්සේ මේක මේ විදිහට මෙහෙම ඕපන් වෙනවා. ඊට පස්සේ අපිට රිවයින්ඩ් කරගන්න පුළුවන්. ඉතින් මම ඔය එක්සැම්පල් එකක් පෙන්නන. ඉතින් ওই විදිහට අපිට ෆොටෝ වුණත් මේ විදිහට ප්ලේ කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අපිට මේ විදිහට අපිට එහෙට මෙහෙට ප්ලේ කරගන්න පුළුවන්. ඉතින් මේ පැත්තෙන් ඒ ටික තමයි අපි කීබෝඩ් එක වැඩ කරනවද බලන්න පුළුවන්. මෙතන අපේ කැප්ස් ලොක් එක ඒ ටික තියෙනවා. ඉතින් මම මෙතනින් Word open කරගන්නම්. ඉතින් අපිට මෙතන type කරන්න පුළුවන් Word කියලා. මම ඒක type කරන්නම් මෙහෙම. හරි. ඔයාලා type කරාම පස්සේ Word කියන එක පෙන්නනවා. ඊට පස්සේ අපිට තියෙන enter button එක press කරාම පස්සේ අපේ Word මේ විදිහට open වෙනවා. ඊට පස්සේ අපිට සාමාන්‍ය
මැෂින් එක අපි ටයිප් කරන විදිහට අපිට ටයිප් කරන්න පුළුවන්. මම මේ විදිහට තිසර බ්‍රෝ කියලා ටයිප් කරන. ඒ වගේම අපිට අකුරු වැරදුනන් පස්සේ මකන්නත් පුළුවන්. මේ විදිහට තිසර බ්‍රෝ කියලා මේ විදිහට ටයිප් කරන්න අපිට කැප්ස් ලොක් ඔබලා ඉතුරු ටිකත් කරන්න පුළුවන්. මම මෙතන කැප්ස් ලොක් කී එක ප්‍රෙස් කරලා ඊට පස්සේ මේ විදිහට අපිට කැප්ස් ලොක් එක දාලා මේ විදිහට අපිට ටයිප් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔන්න විදිහට තමයි කීබෝඩ් එකත් එක්ක වැඩ කරන්නේ. ඉතින් මේකේ කීස් ඔක්කොම වැඩ කරනවා. මම නිකන් මේ විදිහට ප්‍රෙස් කරලා පෙන්නන්නම්. කීස් ඒ වගේම අපේ ඉලක්කම්. ඉතින් මේ දේවල් ඔක්කොම මේකේ වැඩ කරනවා. ඉතින් ඔය විදිහට තමයි මේ කීබෝඩ් එකත් එක්ක වැඩ කරන්නේ. ඉතින් F ෆන්ක්ෂන් උත් මේ විදිහට වැඩ කරනවා. අපිට මේක ක්ලෝස් කරගන්න පුළුවන්. මම මේක මෙතනින් එහෙම ක්ලෝස් කරගන්න. අපිට ස්ටාර්ට් මෙනු එකට යන්න ඕන නම් ඒ විදිහට ස්ටාර්ට් මෙනු එකට යන්න පුළුවන්. ඒ වගේම page up ටව මේ බෑම් වශයෙන් අපිට ස්ටාර්ට් මෙනු එකට යන්න පුළුවන්. ඒ වගේම alt එක, control එක මේ හැමදේම මේ keyboard එකේ ඇතුළත් වෙලා තියෙනවා. ඉතින් මේ keys හැම එකම මේ විදිහට තමයි වැඩ කරන්න ගන්නෙ. ඉතින් මම ඔය example කිහිපයක් පෙන්නුවේ. ඉතින් මේකත් එක්ක කොහොමද අපි වැඩ කරන්න කියලා. ඉතින් ඔයාලට පුළුවන් මේ keyboard එක අරගෙන මේ විදිහට අපිට වැඩ පහසු කරගන්න. ඒ වගේම ගොඩක් ටියුෂන් කරන කට්ටියට ප්‍රසන්ටේෂන් කරන්න වැදගත් වෙනවා මේ keyboard එක. මොකද ගොඩක් ලේසි අපිට mouse එක වගේම keyboard එක දෙකම එකට මේ RGB mini keyboard එකේ තියෙන හින්දා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේක වැඩ කරන්නේ. ඉතින් මම ඔයාලට examples කිහිපයක් පෙන්නුවා කොහොමද අපි මේකත් එක්ක වැඩ කරන්න කියලා. හරි ඔයාලා දැක්කා අපි කොහොමද මෙන්න මේ RGB mini keyboard එකත් එක්ක වැඩ කරන්නේ කියලා. ඉතින් දැන් ඔයාලට idea එකක් ඇවිල්ලා තියෙයි අපි කොහොමද මේක මිලදී ගන්න කලින්ම වැඩ කරන හැටි අපි මේ විදිහට බලාගත්තා. ඉතින් දැන් අපි කොහොමද මේක මිලදී ගන්න කියලා. ඉතින් මම පළලා description එකේ link එකක් දාලා තියන්නම්. ඒකෙන් ඔයාලට මේ online store එකෙන් ඔයාලට මේ RGB mini keyboard එක තියෙනවද කියලා අහලා මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ගොඩක් physical class කරන කට්ටියට ඒ වගේම online class කරන කට්ටියට ඉතින් projector එක සම්බන්ධ කරන් වැඩ කරනකොට presentation කරනකොට මේක ගොඩක් වැදගත් වෙනවා. ඉතින් මමත් use කරන presentation කරනකොට මෙන්න මේ වගේ RGB keyboard එක. මොකද මේකේ mouse එකත් add වෙලා තියෙන නිසා අපිට lesson කරගෙන යන්න ගොඩක්ම පහසු වෙනවා මේ RGB mini keyboard එක. ඉතින් මොකද හිතෙන්නේ අද වීඩියෝ ගැන? අනිවාර්යෙන් පල්ලෙහා comment section එකේ comment එකක් දාගෙන යන්න. ඒ වගේම මේ වීඩියෝ එක යාළුවෝතර share කරගන්න කියලා මම ඔයාලට මතක් කරනවා. ඉතින් මගේ channel එක ගැන කිව්වොත් එහෙනම් Arduino සම්බන්ධව මුලින් ඉඳන් tutorial කරලා තිනවා. ඒ වගේම මම එකෙන් ගොඩක් project කරලා තිනවා. ඒ වගේම electronic සම්බන්ධව ගොඩක් project කරලා තිනවා. ඉතින් මේ හැම දෙයක් බලන්න පුළුවන් තිසර bro YouTube channel එකේ. ඉතින් subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා bell notification එක දාලා තියෙන මම දාන මේ වගේ අලුත් වීඩියෝ ඉක්මනටම ඔයාලා ළඟට ගෙන්න ගන්න පුළුවන් එන්න. එහෙනම් යාළුවනේ තවත් අලුත් මේ වගේ tech review එකකින් හමුවෙමු. ගිහිල්ලා එන්න පරිස්සමෙන් ඉන්න මම තිසර bro.